අයුබෝවන් දුෂානි ස්ටෑරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් butter cookies. අමුද්‍රව්‍ය 4කින් බිත්තර නැතුව අපිට මේ butter cookies හදාගන්න පුළුවන්. මේ cookies හදන්න මම අද බීටර් එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වගේම තමයි පයිපින් බෑග් එකක් නොසල් එකක් නැති කෙනෙක්ට උනත් මේ cookies හදාගන්න විදිය අද වීඩියෝ එකේදී මම කියලා දෙනවා. ඉතින් අපි බලමු මේ රසම රස කටේ දිය වෙලා යන butter cookies ඉක්මනින්ම හදාගන්නේ කොහොමද කියලා. මේ cookies හදාගන්න අපිට ඕනි වෙනවා butter. මම මෙතන butter gram 110ක් අරගෙන තියෙනවා. butter මෙන්න මේ වගේ ටිකක් තද ගතියෙන් අරගන්න. icing sugar gram 50යි. icing sugar වෙනුවට ඔයාලට සීනි පාවිච්චි කරන්නත් පුළුවන්. සීනි ගන්නවා නම් සීනි ටික හොඳට පිටි වෙන්න කුඩු කරලා අරගන්න. corn flour gram 25යි. වැනිලා තේ හැන්දයි. ඊට අමතරව අපිට පාම් පිටි ග්‍රෑම් 110ක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ දේවල් තමයි අපිට ඕනි වෙන්නේ. අපි දැන් බලමු මේ රසම රස cookies හදාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට බටර් ටික දාගන්නවා. අපි මේ හදන බටර් cookies වල රස ගොඩාක් වැඩි කරගන්න ඔයාලා මේකට හොඳ බටර් වර්ගයක් තෝරගන්න. ඊළඟට අපි ගත්ත icing sugar ටිකත් මේ විදිහට හලාගෙන එකතු කරගන්නවා. දැන් අපි මේක හොඳින් බීට් කරගමු. ඔයාලා කැමති නම් මේ වෙනුවට විස්ක් එකක් හෝ හෑන්ඩ් බීටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම අද මේක හැන්දෙන්ම බීට් කරගන්නවා. අපි මේක ගොඩාක් වෙලා බීට් කරන්නේ නැහැ. බටර් වල පාට අඩු වෙලා ක්‍රීම් එකක් වගේ එනකම් බීට් කරගන්නවා. ඒ අතරතුර ඔයාලා බෝල් එක වටේ තියෙන මිශ්‍රණයත් මේ වගේ එකතු කරගන්න. මම මේක විනාඩි 4ක් වගේ හොඳට බීට් කරගත්තා. මේ බලන්න ඔයාලට පේනවා ඇති බටර් එකේ පාට ගොඩාක් අඩු වෙලා තියෙන්නේ. මෙන්න මේ ප්‍රමාණයට බීට් වුණාම අපි මේකට වැනිලා තේ හැන්දක් දාගන්නවා. වැනිලා එකතු කරගෙන නැවතත් හොඳින් මිශ්‍ර කරගන්න. ඊළඟට අපි මේ වගේ පෙරණයක් තියාගෙන අපි ඒකට පාම් පිටි ටික දාගන්නවා. ඒකටම අපි corn flour ටිකත් එකතු කරගන්නවා. ඊළඟට අපි මේ පිටි වලින් භාගයක් හලලා එකතු කරගන්නවා. දැන් හොඳට මේක මිශ්‍ර කරගන්න. හැමදේම හොඳින් එකතු වෙනකම් මේ වගේ මිශ්‍ර කරගන්න. ඊළඟට අපි ඉතුරු පිටි ටිකත් මේ වගේ හලලා එකතු කරගන්නවා. නැවතත් හොඳින් මිශ්‍ර කරගන්න. අපි මේක ගොඩාක් වෙලා මිශ්‍ර කරන්නේ නැහැ. පිටි ටික හොඳින් බැටර් එකට එකතු වෙනකන් විතරක් කලවම් කරගන්න. දැන් අපි cookie batter එක හදාගෙන ඉවරයි. මෙන්න මේ වගේ පදමක් තමයි තියෙන්න ඕනි. ඊළඟට අපි දැන් මේක පයිප් කරගමු. මං අද මේ cookies පයිප් කරගන්නේ Wilton 1M nozzle එකකින්. ඒ කියන්නේ cupcake nozzle එකකින්. ඔයාලට මේ වෙනුවට ඕනෑම star nozzle එකක් භාවිතා කරන්න පුළුවන්. nozzle එක මේ වගේ පයිපින් බෑග් එකකට දාගෙන මෙන්න මේ විදිහට පයිපින් බෑග් එක වීදුරුවක් ඇතුළට දාගන්නවා. දැන් අපි ඉස්සෙල්ලා හදාගත්ත cookie dough එක මේ පයිපින් බෑග් එකට පුරව ගන්නවා. මේ විදිහට පුරවගත්ත පයිපින් බෑග් එකෙන් අපි දැන් cookies ටික පයිප් කරගමු. මේ වගේ oven tray එකක් අරගෙන ඒක උඩට baking paper එකක් දාගෙන මම cookies ටික මේ වගේ පයිප් කරගන්නවා. මං අද මේ ටික ලස්සන මලක් වගේ හැඩයක් එන්න මේ වගේ පයිප් කරගන්නවා. ඔයාලා කැමති විදියට නිර්මාණාත්මක හැකියාවන් යොදාගෙන විවිධ හැඩයන් වලට ඔයගලන්ට මේ cookies ටික පයිප් කරගන්න පුළුවන්. මේ වගේ මම tray එක පිරෙන්නම cookies 16ක් පයිප් කරගත්තා. දැන් අපි මේක ශීතකරණයේ විනාඩි 20ත් පැය භාගයක් අතර හොඳින් සෙට් වෙන්න තියාගන්නවා. ඔයා ගාව nozzle එකක් පයිපින් බෑග් එකක් නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ වගේ cookie dough එකෙන් කොටසක් අරගෙන ලස්සනට රවුමක් එන්න අතින් හදාගන්න. ඊළඟට වීඩියෝ එකේ පෙන්වන විදියට ශීතකරණයේ දාලා සාමාන්‍ය විදියට බේක් කරගන්න. දැන් මේ තියෙන්නේ මම ශීතකරණයේ පැය භාගයක් තියලා ගත්ත cookies ටික. මේ බලන්න මේ ටික දැන් හොඳට සෙට් වෙලා තියෙන්නේ. අපි දැන් මේ ටික බේක් කරගමු. සෙල්සියස් අංශක 175ට ප්‍රීහීට් කරගත්ත oven එකේ විනාඩි 8ත් 10ත් අතර කාලයක් අපි මේක බේක් කරගන්නවා. cookie එක වටේ යාන්තමින් දුඹුරු පාට වේගෙන ඉද්දී අපි මේක oven එකෙන් එළියට ගන්නවා. මේ විදිහට බේක් කරගත්ත cookies ටික ඊළඟට අපි oven tray එකෙම තවත් විනාඩි 10ක් තියලා තියෙනවා. මේ බලන්න ඕගලන්ට පේනවා ඇති cookies ටික හොඳට බේක් වෙලා තියෙනවා. මේ cookies ටික බේක් වෙන්න මගේ oven එකේ විනාඩි 10ක් ගත වුණා. මේ ටික හරිම ඉක්මනින්
බේක් වෙන නිසා ඔයාලා මේ ටික බේක් කරන අතරතුර oven door එකකින් cookies ටික check කරලා බලන්න. ඉතින් ඔයාලටත් පුළුවන් විශේෂ උපකරණ, බිත්තර, fresh milk, පිටිකිරි වගේ දේවල් නැතුව මේ රසම රස butter cookies හදලා රස විඳින්න. පුංචි දුවලා පුතාලා නම් මේ රෙසිපි එකට ගොඩාක් ආස වෙයි. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් මට like එකක් දාන්න, share කරන්න. ඒ වගේම දුෂානිස් ඩයරි YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.